ඔයාලා හැමදෙනාම ගොඩක් ආදරෙන් මේ වීඩියෝ එකත් එක්ක එකතු කරගන්නවා. අපි අද ඔයාලව එක්කගෙන යන්නේ USA වල හෝම් ටුවර් එකක්. මේකේ පිහිටලා තියෙන්නේ USA වල වර්ජිනියා ස්ටේට් එකේ. ස්ටේට් එක අනුව ගෙවල් වල ආකිටෙක්චර් පැටර්න් එක ගොඩක් වෙලාවට වෙනස් වෙනවා. එහෙනම් අපි යමු මගේ අක්කගේ අයියාගේ ඩ්‍රීම් හවුස් එක බලන්න. මේ විදිහට තමයි ගෙදර මේන් එන්ට්‍රන්ස් එක අපිට පේන්නේ. මේ තියෙන්නේ ගෙදරට ඇතුල් වුණු ගමන්ම view එක. ඇතුල් වුණු ගමන් අපිට මුලින්ම හම්බ වෙන්නේ ඔෆිස් රූම් එකක්. අක්කි මේ රූම් එක යූස් කරන්නේ එයාගේ ස්ටඩි රූම් එක විදිහට. එයා ගොඩක් පිළිවෙලට හැමදේම තියාගෙන ඉන්නවා. මේ ගෙදර බෙඩ්රූම් 4ක්, ෆුල් බාත්රූම් 2ක්, හාෆ් බාත්රූම් 1ක් වගේම 2 කාර් ගරාජ් එකකුත් තියෙනවා. එහෙනම් අපි යමු දැන් උඩ තට්ටුව බලන්න. මේ ගෙදර ඔක්කොම රූම්ස් වගේම ලොන්ඩ්‍රි රූම් එකක් තියෙන උඩ තට්ටුවේ. අපි මේ දකින්නේ අක්කගේ මේන් බෙඩ්රූම් එක. ඒ මේන් බෙඩ්රූම් එකට වෝකින් ක්ලෝසෙට් එකක් වගේම මේන් බාත්රූම් එකත් ඇටච් කරලා තමයි තියෙන්නේ. තවත් මම මේ ගෙදර දැක්ක විශේෂත්වයක් තමයි අක්කා ගොඩක් වෙලාවට ෆර්නිචර් ගොඩක් අඩුවෙන් තමයි තියාගෙන තියෙන්නේ. ඒක නිසා මට ගොඩක් ලොකු නිදහසක් ගෙදර ඇතුළතත් දැනෙනවා. ඔයාලත් මාත් එක්ක එකඟ ඇති කියලා හිතනවා. අපි දැන් ඉන්නේ මේ ගෙදර ලිවිං ඒරියා එකේ. ලිවිං ඒරියා එක ළඟම ඩයිනිං ඒරියා එක වගේම කිචන් එකක් තියෙනවා. මේ තියෙන කන්සෙප්ට් එක නිසා ගෙදරට කවුරු හරි ආවම ගෙදර අයත් එක්කත් හැම වෙලාවකම එකට ඉන්න පුළුවන්. ඒ වගේම අනිත් පැත්තෙන් බලද්දී අපේ ඉඩම තියෙන හැම භූමි ප්‍රමාණයකින්ම අපිට ගොඩක් ලොකු ප්‍රයෝජනයකුත් ගන්න පුළුවන්. මේ විදිහට තමයි ගේ ඇතුළේ ඉඳලා එන්ට්‍රන්ස් එක පේන්නේ. මේ තියෙන්නේ අක්කිගේ ගෙදර කිචන් ඒරියා එක. කිචන් ඒරියා එකේ යා ගොඩක් වෙලාවට බඩු ගොඩක් එයාට පේන්න තියලා නැහැ. ඒවා හරි තැනට හරි පිළිවෙලකට එයා කිචන් එක මේන්ටේන් කරගන්නවා. මේ තියෙන්නේ අක්කිගේ මැග්නට්ස් කලෙක්ෂන් එක. කොහේ අපි ගියාම ඒ තැන මතක් වෙන්න කියලා අපි ගොඩක් ආසාවෙන් තමයි මැග්නට්ස් එකතු කරන්නේ. මං ගොඩක් ආස වුණා අක්කිගේ මැග්නට්ස් බෝඩ් එකටත්. එහෙම නැති වුණොත් අපි සාමාන්‍යයෙන් මැග්නට්ස් ඇටච් කරන්නේ ෆ්‍රිජ් එකට. එහෙනම් යමු ගෙදර බෑක් යාඩ් එක පැත්තට. හැම ගෙදරකම වගේ ෆ්‍රන්ට් යාඩ් එක වගේම බෑක් යාඩ් එකක් තියෙනවා. මේ වගේම ලස්සන වීඩියෝ එකකින් ආයෙත් ඔයාලව හම්බෙන්නේ නම් හැමදෙනාම පරිස්සමෙන් ඉන්න.